ඔයාලා හැමෝම ජානකීස් කිචන් YouTube channel එකට ආදරයෙන් පිළිගන්නවා. ඉතින් මම අද ඔයාලට හොලිඩේ සීසන් එකට වගේම අවුරුද්ද පුරාවටම ගන්න පුළුවන් cranberry scone ගෙදරදීම ගොඩක් රසට පහසුවෙන් හදාගන්න හැටි අරගෙන ආවා. අපි එහෙනම් මේ රස cranberry scone හදාගන්න අවශ්‍ය කරන්නේ මොනවද? cranberry scone හදන්නේ කොහොමද කියලා බලමු. Cranberry scone හදන්න පිටි, සීනි, plain yogurt, butter, fresh cranberry, lemon ගෙඩියක, zest එකක් juice උත් අරගන්න අරන් තියෙනවා, බිත්තරයක්, ලුණු, baking powder, baking soda අවශ්‍ය වෙනවා. තරමක් ලොකු බෝල් එකකට පිටි ටික එකතු කරනවා. සීනි ටිකත් දානවා. පිටිත් සීනිත් හොඳින් මිශ්‍ර කරනවා. පිටි සීනි මිශ්‍රණයට බේකින් පවුඩර් දානවා. බේකින් සෝඩාත් එකතු කරනවා. ලුණු දානවා. පිටිත් එක්ක මේ ටිකත් හොඳට මිශ්‍ර කරනවා. ඊළඟට බටර් ටික පිටියකට දාලා අතින් හොඳට අනලා ක්‍රම්ස් හදනවා. ඊළඟට හොඳට හොදලා පිහදපු ලෙමන් ගෙඩියේ zest එක මේ ක්‍රම්බ් එකට ග්‍රේට් කරනවා. ලෙමන් zest එකත් ක්‍රම්බ් මිශ්‍රණයත් එක්කලා හොඳින් මිශ්‍ර කරනවා. ඊළඟට මේ පිටි මිශ්‍රණයට යෝගට් කෝප්ප භාගයක් එකතු කරනවා. ඉතින් ඔයාලට ප්ලේන් යෝගට් නැත්නම් ඒ වෙනුවට මීකිරි අරගන්නත් පුළුවන්. පිටි ටික හොඳට යෝගට් එක්කලා මිශ්‍ර කරනවා. ඊළඟට මේ පිටි මිශ්‍රණයටම බිත්තරයක් දානවා. ඒ වගේම ලෙමන් ජූස් උත් මේස හැන්දක් විතර වගේ එකතු කරනවා. ස්පැචුලා එක අයින් කරලා මේ මිශ්‍රණය අතින් හොඳට මිශ්‍ර කරනවා. ඉතින් මෙන්න මේ වගේ ස්ටිකි ඝන ඩෝ එකක් තමයි අපි මේ හදාගන්නේ. ඊළඟට මේ අතේ ගෑවිච්ච ටික ඔක්කොම ඩෝ එක බෝල් එකට එකතු කරනවා ස්පැචුලා එකකින් වගේ. හරි ස්ක්‍රේප් එකකින් හරි මේ ටික ඔක්කොම
බෝල් එකට දානවා. අන්තිමට ෆ්‍රෙෂ් ක්‍රැන්බෙරි ටික දානවා. ක්‍රැන්බෙරි ටික දාලා හොඳින් මිශ්‍ර කරනවා. බේකින් ට්‍රේ එකට ඇලුමිනියම් ෆොයිල් එකක් දැම්මා. කුකී ෂීට් එකක් හරි තෙල් කඩදාසියක් හරි පාර්ච්මන්ට් පේපර් එකක් හරි දාගන්නත් පුළුවන්. ඊළඟට මේ වගේ කෝප්ප භාගයක් විතර වගේ අරගෙන මෙහෙම මේ බේකින් ට්‍රේ එකට දානවා. ඊළඟට මම මේ වගේ ප්ලාස්ටික් රැප් එකක් අරගන්නවා. ඔයාලා ප්ලාස්ටික් රැප් එකක් හරි නැත්නම් කෙහෙල් කොලයක් හරි අරගන්න. මේ වගේ ප්ලාස්ටික් රැප් එකක් අරගෙන මම මේ ප්ලාස්ටික් රැප් එකේ තෙල් ටිකක් තවරනවා. අර දාපු පිටි ටික මේ වගේ ෂේප් කරලා ස්කෝන් එකක් වගේ මේ විදිහට මේ ත්‍රිකෝණයකට වගේ හදනවා. සාමාන්‍යයෙන් අපි ස්කෝන් හදනකොට මෙන්න මේ වගේ ෂේප් එකකට තමයි ස්කෝන් හදන්නේ. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් ලොකු කේක් තැටියකට වගේ අරගෙන රවුමට දාලා ඉවරලා මේ ඒක 8කට හරි 6කට හරි කපලා අරගන්නත් පුළුවන්. එහෙම නැත්නම් අතින් කෙලින්ම මේ වගේ ෂේප් එකකට හදන්නත් පුළුවන්. ඉතින් මේ වගේ හදපු ස්කෝන් ටික ෆැරන්හයිට් 425ට එහෙම නැත්නම් සෙල්සියස් 204ට ප්‍රීහීට් කරපු oven එකේ විනාඩි 13ත් 15ත් අතර වෙලාවක් බේක් කරනවා. ස්කෝන් වල ෆ්‍රෝස්ටින් එක හදන්න icing sugar, vanilla, lemon අරගෙන තියෙනවා. icing sugar එකට vanilla දානවා. lemon juice දානවා. lemon juice, vanilla මේ වගේ මිශ්‍ර කරලා ටිකක් ඝන පේස්ට් එකක් හදන්න. මේක තව ඝනකම වැඩි. තව lemon juice ටිකක් එකතු කරනවා. එතකොට ගොඩාක්ම දියරුවට හදන්නෙත් නැහැ. lemon juice ටික ටික එකතු කරලා frosting එක හදනවා. තව lemon juice ටිකක් එකතු කරමු. මේක තව ටිකක් ගන්න වැඩි. අපි තවත් lemon juice ටිකක් මේකට එකතු කරනවා. frosting එක මෙන්න මේ වගේ ඝනකමට වැක් කරන වගේ පදමට හදනවා. මේ දින හරියටම විනාඩි 13ක් බේක් කරපු
cranberry scone. ඊළඟට මේ ස්කෝන් ටික මේ වගේ අරගෙන වයර් එකකට මාරු කරනවා. ෆ්‍රෝස්ටින් එක පයිපින් බෑග් එකකට හරි සිප්ලොක් බෑග් එකකට හරි දාලා ටිප් එක පොඩියට කපනවා. ස්කෝන් ටික තරමක් දුරට නිමුනහම ෆ්‍රෝස්ටින් එක මේ විදිහට ස්කෝන් වලට උඩින් දානවා. නිතර හදන කෑම වලට වඩා වෙනස්ව මේ වගේ ක්‍රැන්බෙරි ස්කෝන් උත් හැදුවොත් හැමෝම කැමති වෙයි. හොලිඩේ සීසන් එකට වගේම අවුරුද්ද පුරාවටම සෙට් වෙන මේ ක්‍රැන්බෙරි ස්කෝන් උදේට තේ වෙලාවට අතුරුපසට වගේම ඔයාලට අමුත්තෙකුට සංග්‍රහ කරන්න උනත් ගන්න පුළුවන්. ඉතින් ඔයාලත් මේ ක්‍රැන්බෙරි ස්කෝන් වීඩියෝ එකට කැමති නම් ලයික් එකක් දාලා ඔයාලගේ වටිනා කමෙන්ට් එකකුත් දීලා ජානකීස් කිචන් එක සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරලා ඒ ළඟින්ම තියෙන පුංචි බෙල් අයිකන් එකත් ක්ලික් කරලා ඔයාලගේ යාළුවෝ එක්කත් ෂෙයා කරන්න අමතක කරන්න එපා. අපි ආයෙත් මේ වගේ අලුත්ම වීඩියෝ එකකින් හම්බ වෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.